ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. Have you ever seen a lion? Have you ever seen a lion? ඔයා කවදා හරි දවසක lion කෙනෙක් එහෙම නැත්නම් සිංහෙක් දැකලා තියෙනවද? සමහර අය ඉන්නවනේ අපි ටීවී එකකින් විතරනේ. මෙතන අහන්නේ සිංහෙක් දැකලා තියෙනවද කියන්නේ සජීවීව. ඒ කියන්නේ මේ ළඟ තියලා සතුවත් එක්ක ගිහිල්ලා වගේ. ඒක තමයි මෙතන අහන්නේ. Have you ever seen a lion? Have you ever seen a lion? ඔයා කවදා හරි දවසක සිංහෙක් දැකලා තියෙනවද? How many cups do you have? How many cups do you have? ඔයාලට අපි හිතමුකෝ මොකද්ද මල ගෙදරක හරි මගුල් ගෙදරක හරි කියලා කප්ස් තියෙන්න එපේ. කියන්නේ ටී කප් කියලා හිතන්නකෝ. ටී කප් කියලා හිතන්න සාමාන්‍ය 100ක් වගේ එන තැනකට ටී කප් 50ක් වගේ තිබිලා හරියන්නේ නැහැ. මොකද සෙනඟ ප්‍රමාණයට හරියන්නේ කප්ස් තියෙන්න ඕනේ. ඒක තමයි අහන්නේ මේ how many cups do you have? ඔයාලා ළඟ කොච්චර කප් තියෙනවද? ඔයාලා ළඟ කොච්චර කප් තියෙනවද? How many cups do you have? යතුරු ගොඩක් තියලා තියෙනවා. කාමර කීපයකම යතුරු ගොඩක් තියලා තියෙනවා. ඉතින් යතුරු කීයක් තියෙනවද කියලා ඔයා දන්නේ නැහැ. ඒ වුණාම ඔයා අහනවා යතුරු කීයක් තියෙනවද? යතුරු කොච්චර තියෙනවද? How many keys are there? How many keys are there? යතුරු කීයක් තියෙනවද? Do you take a bath every day? සමහර අය හැමදාම නානවා. සමහර අය දවසට දෙපාරක් තුන් පාරක් නානා ඉන්නවා. Do you take a bath every day? ඔයා හැමදාම නානවද? සමහර අයට එක එක අසනීප වර්ග නිසා නාන්නේ නැහැනේ සතියකට වතාවක් විතර එක සෝදලා ඉඳලා නානා ඉන්නවා. කොහොම හරි මෙයා අහන්නේ do you take a bath every day? ඔයා හැමදාම නානවද කියලා තමයි මේ අහන්නේ. I have only 2000 rupees. මං ගාව තියෙන්නේ රුපියල් 2000ක් විතරයි. කවුරු හරි ඔයාගෙන සල්ලි කීයක් හරි අහනවනම් 5000ක් ඉල්ලනවා කියලා හිතන්නකො ණයට. 5000ක් ඉල්ලනකොට ඔයා ගාව තියෙන්නේ රුපියල් 2000ක් විතරයි. ඉතින් 5000ක් දෙන්න නැත්නම් ඉතින් කරන්න දෙයක්වත් නැහැනේ. I have only 2000 rupees. මං ගාව තියෙන්නේ රුපියල් 2000ක් විතරයි. I only slept 2 hours. I only slept 2 hours. ගෙදර උත්සවයක් හරි මල ගෙදරක් මකුල් ගෙදරක් ඔය වගේ දෙයක් තියෙනවා නම් ඒගොල්ලන්ට වැඩ ගොඩාක් තියෙනවනේ කරන්න. ඒක ඔක්කොම ඉවර කරන්න ඕන. Tamanට අවශ්‍ය විදිහට නිදා ගන්න එක උනත් කරන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා මෙතනදි වෙලා තියෙන්නේ මෙයා නිදාගෙන තියෙන්නේ පැය දෙකක් විතරයි. I only slept 2 hours. slept කියලා කියන්නේ නිදාගත්ත කියන එක. I only slept 2 hours. මම නිදාගත්තේ පැය දෙකක් විතරයි. අපි ගෙදරින් පිට වෙලා ගමනක් යනකොට අනිවාර්යයෙන්ම ගේ දොර වහලා තියලා යන්න ඕනේ. ගොඩක් වෙලාට හොර හතුරු ඉන්නේ ඉඳ වුණත් කොහොම වුණත් අපි දොර වහලා යන්න ඕනේ. නමුත් මේ තැන වෙලා තියෙන්නේ දොර ඇරලා ගිහිල්ලා. Who left the door open? Who left the door open? කවුද දොර ඇරලා තිබ්බේ? කවුද දොර ඇරලා තිබ්බේ? Who left the door open? The red bag is not near the radio. The red bag is not near the radio. කියන්නේ මොකක්ද? රතු පාට බෑග් එක රේඩියෝ එක ළඟ නැහැ. ගෙදර ඉන්න කෙනෙක් කියනවා ආන්න ඔතන රේඩියෝ එක ළඟ ඇති රතු පාට බෑග් එක කියලා. එහෙම කිව්වට වාන් කියලා බලනකොට එතන නැති නිසා වා කියනවා. The red bag is not near the radio. රතු පාට බෑග් එක රේඩියෝ එක ළඟ නැහැ. There are some books in the bag. There are some books in the bag. බෑග් එකේ පොත් ටිකක් තියෙනවා. බෑග් එකේ පොත් ටිකක් තියෙනවා. දැන් හරි ප්‍රමාණයක් දන්නේ නැහැ කියලා කියන්නකෝ. හරි ප්‍රමාණයක් දන්නේ නැහැ. There are some flowers on the table. There are some flowers on the table. මේසෙ උඩ මල් ටිකක් තියෙනවා. මේසෙ උඩ මල් ටිකක් තියෙනවා. දැන් ගණන් කරලා නැහැනේ. ඉතින් ගණන් කරලා නැති නිසා මල් ටිකක් තියෙනවා. දැන් බැලු බැලමට පේනවා ටිකක් තියෙනවා කියලා. ඒක නිසා කියනවා there are some flowers on the table. table එක උඩ මල් ටිකක් තියෙනවා. රෑ හොඳටම නිදි තද නිින්දේ ඉන්නේ. ඉතින් ඒ වගේ වෙලාවක මොකක් හරි ඇහැ පැත්තේ ගෙදර රණ්ඩුවක් වුණා කියලා හිතන්නකෝ. ඉතින් එහෙම වුණාට පස්සේ උදේ බලනකොට ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඊට පස්සේ කවුරුහරි වයන් ගන්නවා ඊයේ ප්‍රශ්නයක් වුණා. ඔයා දන්නවද? ඔයාට ඇහුණාද කියලා. එතකොට ඔයා කියනවා I haven't heard anything. මට කිසිම දෙයක් ඇහුනේ නැහැ. මට කිසිම දෙයක් ඇහුනේ නැහැ. I haven't heard anything. පොඩි ළමයින්ට සෙල්ලම් කරන්න ගියාම තැනක් නොතරක් නැහැනේ. පාරෙත් සෙල්ලම් කරනවා. ඉතින් ඒක හොඳ දෙයක් නේ. මොකද වාහන ආවොත් එම් ප්‍රශ්නයක් වෙනවනේ. ඒක නිසා කියනවා never play on the road. never play on the road. කවදාවත් පාරේ සෙල්ලම් කරන්න එපා. කවදාවත් පාරේ සෙල්ලම් කරන්න එපා. never play on the road. never play on the road. ඔයාලා දන්නවනේ සමහර පැතිවල බස් යන්නේ සමහරට උදේට එකයි දවල්ට එකයි හවසට එකයි වගේ. ඒ වගේ තියෙන පළාත් තියෙනවනේ. ඉතින් ඒ වගේ තැනක කොහොම හරි අන්තිමට යන්න තියෙන බස් එක ඔයා අල්ල ගන්නව කොහොම හරි කරලා. ඒක යට යන්න බැරුණොත් ඊළඟ දවසම යන්න වෙන්නේ. ඉතින් කොහොම හරි I caught the last bus.
I caught the last bus. මම අන්තිම බස් එක අල්ලගත්තා. එහෙම නැත්නම් අන්තිම බස් එකට නැග්ගා කියන එක තමයි මේ කියන්නේ. I caught the last bus. එයා ඉපදුනේ නුවර. ඒතකොට ගම්පලාත එයාගේ නුවර. එයා ඉපදලා දෙන්නේ නුවර හොස්පිටල් එකේ කියලා හිතන්නකො. She was born in Kandy. She was born in Kandy. එයා ඉපදුනේ නුවර. දැන් ඔයාලට කියන්න ඕන නම් ගාල්ලේ කියලා. She was born in Galle. She was born in Galle. එයා ඉපදුනේ ගාල්ලේ. Do you have any shoes in my size? Do you have any shoes in my size? සපත්තු කඩේකට ගිහිල්ලා අපිට ඕන සයිස් එක අරගන්න අපිට ඕන නම් ගන්න ඕන අපිට ඕන සයිස් එකේ සපත්තුවක් උනා. දෙක තමයි අහන්නේ do you have any shoes in my size? මගේ සයිස් එකෙන් සපත්තු ඔයා ළඟ තියෙනවද? ඔයා ළඟ තියෙනවද මගේ සයිස් එකේ සපත්තු? Do you have any shoes in my size? Do you have any shoes in my size? සපත්තු කඩේකට ගිහිල්ලා අපිට ඕන සයිස් එක අරගන්න අපිට ඕන නම් ගන්න ඕන අපිට ඕන සයිස් එකේ සපත්තුවක් උනා. දෙක තමයි අහන්නේ do you have any shoes in my size? මගේ සයිස් එකෙන් සපත්තු ඔයා ළඟ තියෙනවද? ඔයා ළඟ තියෙනවද මගේ සයිස් එකේ සපත්තු? I need to buy a new umbrella. I need to buy a new umbrella. මට අලුත් කුඩයක් ගන්න ඕනේ. මට අලුත් කුඩයක් ගන්න ඕනේ. දැන් පරණ තිබුණ කුඩේ පාවිච්චි කරන්න බැරි නම් වැස්ස වහින වෙලාවට නිකමට හරි කුඩේ ඇතුලින් වතුර බේරෙනවා වතුර වැටෙනවා වගේ නම් කුඩයක් අනිවාර්යෙන්ම ගන්න ඕනනේ. I need to buy a new umbrella. I keep my money in the bank. I keep my money in the bank. සල්ලි ගොඩක් තියෙනවනම් ගෙදර තියාගෙන ඉඳලා හරියන්නේ නැහැ. බැංකුවේ දාන එක තමයි හොඳම දේ. I keep my money in the bank. මම සල්ලි බැංකුවේ තියනවා. මම මගේ සල්ලි බැංකුවේ දානවා එහෙම නැත්නම් බැංකුවේ තියනවා කියන එක තමයි මෙතන තියෙන්නේ. I keep my money in the bank. There is a computer in the office. There is a computer in the office. Office එකේ අනිවාර්යයෙන්ම කම්පියුටර් එකක් තියෙනවනේ. ඊමේල් කරන ඒවට ડોකියුමන්ට් හදන කරන ඒවට ඒ ගොඩාක් දේවල් වලට කොහොමත් ඔෆිස් එකක් වුණාම ඒකේ කම්පියුටර් එකක් තියෙනවා. ඉතින් there is a computer in the office. ඔෆිස් එකේ කම්පියුටර් එකක් පරිගණකයක් තියෙනවා. සමහර අය ඉන්නවා ඔයාලා දැකලා තියෙනවද ගේ ඇතුළට ඔෆිස් එකට හරි කොහොම හරි වැඩට ගිහිල්ලා ආවට පස්සේ ගේ ඇතුලෙන් පිටට කවදාවත් කොහොමවත් යන්නේ නැති අය. ඉතින් මෙතන වෙලා තියෙන්නේ he really goes out. He really goes out. ඒ කියන්නේ එයා කලාතුරකින් තමයි එළියට යන්නේ. කලාතුරකින් තමයි එළියට යන්නේ. අපි වැඩට යන්නේ කොහොමත් යන්න ඕනේ. නමුත් මං කියන්නේ එහෙම නෙමෙයි. නිකන් විනෝදයට හරි කොහොම හරි වගේ දෙයකට මෙයා කලාතුරකින් තමයි එළියට යන්නේ. he really goes out. really කියන්නේ කලාතුරකින් කියන එක.